අයුබෝවන් දුෂානි ස්ටෑරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට අරගෙන ආවේ අපි හැමදෙනාම ගොඩාක් කන්න කැමති කෑමක්. ඒ තමයි පීසා. කඩේ තියෙන මිලාදික පීසා අපිට ගොඩාක් අඩු වේදමින් ගෙදරදීම හදාගන්න පුළුවන්. අද මේ වීඩියෝ එකේදී පීසා බේස් එක ගොඩාක් soft එකට හදාගන්න විදිය, ඒ වගේම මේ වගේ ලස්සනට චීස් ඇදිලා එන විදියට හදාගන්න විදියත් මම ඔයාලට කියලා දෙනවා. මේ පීසා ඩෝ එක ඔයාලට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ගොඩක් අමාරුත් නැහැ. ඉතින් අපි බලමු මේ රස පීසා ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. මේ පීසා එක හදාගන්න අපිට ඕනි වෙනවා පාන් පිටි. මම මෙතන පාන් පිටි කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. ඒ කියන්නේ ග්‍රෑම් 250යි. ඊස්ට් තේ හැඳි 1යි. බටර් මේස හැඳි 1යි. සීනි තේ හැඳි 2යි. ඒ වගේම මද රස්නේ වතුර මිලිලීටර් 180යි. ලුණු තේ හැඳි භාගයයි. මෙන්න මේ දේවල් තමයි අපිට ඕනි වෙන්නේ. අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් මුලින්ම ඊස්ට් ටික ඇක්ටිව් කරගමු. අපි ගත්ත මද රස්නේ වතුර මිලිලීටර් 180ට ඊස්ට් ටික දාගන්නවා. ඒකටම අපි සීනි ටිකක් දාගන්නවා. ඊළඟට මේ වගේ හැන්දකින් හොඳට මිශ්‍ර කරගන්න. ඔයාලා මද රස්නේ වතුර ගද්දී ගොඩාක් රස්නෙත් නැති, ගොඩාක් නිවිලත් නැති වතුර අරගන්න ඕනි. එහෙම නැත්නම් ඊස්ට් ටික හරියට ඇක්ටිව් වෙන්නේ නැහැ. ඊළඟට අපි මේක වහලා විනාඩි 10ක් පැත්තකින් තියාගන්නවා. දැන් මේ තියෙන්නේ හරියටම විනාඩි 10කට පස්සේ. මේ බලන්න ඊස්ට් ටික හොඳට පෙන දාලා පිපිලා තියෙන්නේ. ඊස්ට් පරණයි නම් මේ වගේ හොඳින් පිපෙන්නේ නැහැ. අපි දැන් පීසා ඩෝ එක අනන්න පටන් ගමු. මේ වගේ බෝල් එකක් අරගෙන මම ඒකට පාන් පිටි ටික දාගන්නවා. ඒකටම අපි ඉස්සෙල්ලා හදාගත්ත ඊස්ට් මිශ්‍රණයක් දාගන්නවා. ඊළඟට අපි මේකට ලුණු තේ හැඳි භාගයක් දාගන්නවා. දැන් හොඳට මේක මිශ්‍ර කරගන්න. මේ විදිහට හොඳින් මිශ්‍ර කරගෙන ඊළඟට අපි මේකට බටර් ටික දාගන්නවා. ඔයාලට බටර් වෙනුවට මාගරින්, පොල් තෙල්, ඒ වගේම ඔලිව් ඔයිල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. බටර් ටිකත් එකතු කරගෙන නැවතත් හොඳින් මිශ්‍ර කරගන්න. මේ වගේ පිටි ටික ගුලියක් වගේ එකතු වෙගෙන එද්දී අපි ස්පැචුලා එක අයින් කරලා අතින් හොඳට මේක නීට් කරගන්නවා. මේ වගේ පිටි ටික හොඳට ගුලියක් වගේ එකතු වෙනකන් හොඳට නීට් කරගන්න. මෙන්න මේ වගේ පිටි ටික හොඳින් බෝලයක් වගේ එකතු වුණාම අපි මේක බෝල් එකකින් ඉවත් කරගෙන මේසුරට දාලා හොඳින් නීට් කරගන්නවා. මේසෙ උඩටයි පිටිමෝලිය උඩටයි පිටි චුට්ටක් දාගන්න. ඊළඟට මේ වගේ අපි හොඳට විනාඩි 10ක් නීට් කරගන්නවා. මේ විදිහට නීට් කරද්දී මුලින්ම පිටි ඩෝ එකේ ඇලෙන ගතිය ටිකක් වැඩි වෙනවා. නමුත් ඔයාලා දිගටම හොඳට නීට් කරගන්න. ගොඩාක් ඇලෙනවා නම් පිටි චුට්ටක් එකතු කරගන්න. ඩෝ එකේ ඇලෙන ගතිය අඩු වුණාම අත් දෙකම පාවිච්චි කරලා මෙන්න මේ විදිහට ඩෝ එක අනා ගන්න. ඩෝ එකේ එක පැත්තකින් අල්ලගෙන අනිත් අතින් තල්ලු කරමින් මෙන්න මේ වගේ ඩෝ එක අනා ගන්න. මේ විදිහට අපි විනාඩි 10ම හොඳට නීට් කරගන්නවා. දැන් මේ ඔයගලන්ට පේන්නේ හරියටම විනාඩි 10කට පස්සේ. මේ බලන්න අපේ ඩෝ එකේ හොඳ ඇදෙන ගතියක් තියෙනවා. ඩෝ එක හොඳටම soft වෙලා මෙන්න මේ විදිහට ඩෝ එක එහා මෙහා පේන තරමටම ඔයගලන්ට අදින්න පුළුවන් වෙනවා. දැන් අපි පිටිමෝලිය අවශ්‍ය ප්‍රමාණයට නීට් කරගෙන තියෙන්නේ. ඊළඟට අපි මේ වගේ ලස්සනට පිටි බෝලයක් හදා ගන්නවා. දැන් අපි මේක හොඳට පිපෙන්න තියාගන්නවා. මේ වගේ හොඳට බටර් තවර ගත්ත බෝල් එකක් ඇතුලෙන් මේ පිටිමෝලිය තියලා ඊළඟට අපි පිටිමෝලිය උඩිනුත් හොඳින් බටර් ගහ ගන්නවා. ඔයාලට මේ වෙනුවට ඔලිව් ඔයිල් එහෙම නැත්නම් පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි මේක ක්ලින් රැප් එකකින් කවර් කරලා පැය එකහමාරක් දෙකත් අතර කාලයක් මේ පිටිමෝලිය දෙගුණයක් වෙනකන් තියාගන්නවා. ඒ අතරතුර අපි පීසා එක බේක් කරගන්න පීසා ට්‍රේ එක ලෑස්ති කරගමු. මං අද මේක බේක් කරන්නේ අඟල් 12ක පීසා ට්‍රේ එකක. පීසා ට්‍රේ එක යටට මම මේ විදිහට හොඳට බටර් ටිකක් ගා ගන්නවා. ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ ඔලිව් ඔයිල්, පොල් තෙල් වගේ දෙයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ අපි ඉස්සෙල්ලා පිපෙන්න තියාගත්ත පීසා ඩෝ එක. මගේ පීසා ඩෝ එක දෙගුණයක් වෙන්න හරියටම පැය එකහමාරක් ගත වුණා.
ඊළඟට අපි මේක අතින් තද කරලා පීසා ඩෝ එකේ තියෙන වාතය ඉවත් කර ගන්නවා. ඊළඟට අපි මේ පිටි මොලේ බෝල් එකකින් අයින් කරගෙන අපි ඉස්සලා බටර් ගාගත්ත පීසා ට්‍රේ එක උඩින් තියා ගන්නවා. දැන් අපි මේක ලස්සනට තුනී කරගන්න ඕනි. පීසා එක වටේට ලස්සනට මහතට හිටින විදියට අපි මෙන්න මේ වගේ හොඳට තුනී කරගන්නවා. මෙන්න මේ විදියට ට්‍රේ එකේ ප්‍රමාණයට අපි මේ පීසා ඩෝ එක තුනී කරගන්නවා. අතින් මෙන්න මේ වගේ තද කරමින් වටේට ලස්සනට ධාරය හදාගන්න. මේ විදියට පීසා එක ලස්සනට තුනී කරගන්න ඔයාලට රෝලින් පින් එකක් ඕනි වෙන්නේ නැහැ. ඒ වගේම ඔයා මේ වගේ මහත ක්‍රස්ට් එකකට අකමැති කෙනෙක් නම් වටේට ධාරයක් හිටින්නේ නැති විදියට රොටියක් වගේ එන්න මේක තුනී කරගන්න. ඊළඟට අපි පීසා බේස් එක පුරාම මේ වගේ ගෑරුප්පකින් සිදුරු ඇති කරගන්නවා. මේ විදියට සිදුරු ඇති කරාම පීසා එක බේක් වෙද්දී පීසා බේස් එකෙන් වායු බුබුලු ඇති වෙන එක වළකිනවා. ඊළඟට පීසා එකේ වටේ ධාරෙට මෙන්න මේ විදියට බටර් ටිකක් ගා ගන්න. ඊළඟට අපි මේක උඩින් පීසා සෝස් එක දාගන්නවා. ඔයාලා කැමති ඔයාලා ගාව තියෙන ඕනෑම සෝස් වර්ගයක් පාවිච්චි කරන්න. මම මේක ගෙදර හදාගත්ත පීසා සෝස් එකක්. මේ විදියට දාගත්ත සෝස් එක පීසා බේස් එක වටේටම යන විදියට මෙන්න මේ වගේ හැන්දෙන් හොඳට ගා ගන්න. මේ වෙලාවේදී ඔයාලා කැමති ප්‍රමාණයකට සෝස් එක එකතු කරගන්න. ඊළඟට මම මේක උඩින් චීස් එකතු කරගන්නවා. මම මේ එකතු කරගන්නේ මොසරෙල්ලා චීස්. පීසා එකේ චීස් වල හොඳ ඇදෙන ගතියක් ඇති වෙන්නේ මේ මොසරෙල්ලා චීස් එකෙන්. ඔයාලට මොසරෙල්ලා චීස් වෙනුවට චෙඩර් චීස්, හැපි කව් චීස් මේ වගේ ඕනෑම දෙයක් එකතු කරගන්න පුළුවන්. ඊළඟට අපි පීසා එකට අවශ්‍ය ටොපින්ග්ස් ටික දාගමු. මම මෙතන අරගෙන තියෙනවා සොසේජස්, තක්කාලි, ඒ වගේම පොඩියට කපාගත්ත ලූණු, මාළු මිරිස්, ඒ වගේම පාට දෙකකින් බෙල් පෙපර්. අපි දැන් මේ ටික පීසා එක උඩින් දාගමු. මම මුලින්ම සොසේජස් ටික දාගන්නවා. ඊළඟට අපි මේකට ලූණු, තක්කාලි, බෙල් පෙපර්, ඒ වගේම මාළු මිරිස් මේ දේවල් ටිකත් එකතු කරගන්නවා. මේ වගේ ලස්සනට හැමතැනටම යන විදියට ටොපින්ග්ස් ටික දාගන්න. මේ විදියට හැමදේම එකතු කරගෙන ඊළඟට අපි ලුණු ගම්මිරිස් එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව එකතු කරගන්න. ඊළඟට මම මේක ටිකක් සැර වැඩි කරගන්න කැලි මිරිස් කුඩු ටිකකුත් එකතු කරගත්තා. ඊළඟට මම පීසා එකේ රස වගේම ලස්සන ටිකක් තවත් වැඩි කරගන්න තවත් චීස් ටිකක් උඩින් එකතු කරගන්නවා. මේක ඔයාලගේ කැමැත්ත අනුව එකතු කරගන්න. දැන් අපි පීසා එකට අවශ්‍ය ටොපින්ග්ස් ටික එකතු කරගෙන ඉවරයි. ඊළඟට අපි මේක බේක් කරගමු. සෙල්සියස් අංශක 220ට ප්‍රීහීට් කරගත්ත oven එකේ මැද රැක් එකට දාලා විනාඩි 10ක් 12ක් අතර කාලයක් බේක් කරගන්නවා. චීස් ටික හොඳින් දිය වෙලා පීසා බේස් එකේ ක්‍රස්ට් එක ලස්සන දුඹුරු පාටක් එනකන් හොඳින් බේක් කරගන්න. දැන් මේ තියෙන්නේ අපි බේක් කරගත්ත පීසා එක. මගේ oven එකේ මේක බේක් වෙන්න විනාඩි 12ක් පමණ ගත වුණා. ඊළඟට මම පීසා ක්‍රස්ට් එක වටේට මේ වගේ බටර් ටිකක් ගා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස පීසා එක. මේ බලන්න ඔයගලන්ට පේනවා ඇති පීසා එකේ ක්‍රස්ට් එක හරිම සොෆ්ට් එකට තියෙනවා. කඩින් ගින පීසා එක වගේම ගොඩාක් රසවත්. කිසිම වෙනසක් නැහැ. දැන් ඕගලන්ට පේන්න ඇති පාන් පිටි කෝප්ප දෙකකින් ඔයාලට පුළුවන් අඟල් 12ක ලොකු පීසා එකක් හදලා රස බලන්න. ඉතින් මං හිතනවා ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලයි කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් මට like එකක් දෙන්න, share කරන්න. ඒ වගේම දුෂානිස් ඩයරි YouTube channel එකටත් subscribe වෙන්න. දුෂානිස් ඩයරි Facebook page එකට photos එවන ඔයාලා හැම දිනාටම ගොඩාක් ස්තුතියි. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.